හිටියා ඇවිල්ලා අල්ලගන්න තිබ්බනේ. අල්ලගන්න කියන්නේ අපි අද රාජකාරියේ ඉන්නේ. ඔතන ඉන්න මම රාජකාරියේ ඉන්න මහත්තයා කතා කරලා ආවේ. අපේ කට්ටිය ඉන්න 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 පොඩ්ඩක් කලබල නෑ. කියන දේ පොඩ්ඩක් අහන්න. ඉන්න මොකද්ද ඉතින් කියන්නේ? මේක ඇවිල්ලා ගුවන් හමුදාවේ ඒරියා එක. ඉන්න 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 පොඩ්ඩක් කලබල කරන්න එපා. කියන දේ අහන්නකො ඉස්සෙල්ලා කියන දේ. ඔයා දැන් රාජකාරියේ ඉන්නේ. රාජකාරිය බං මහත්තයා ඉන්න පොඩ්ඩක්. ඔයා දැන් කොහොමද මේ තැනට ආවේ? ආවේ ආපු ඉතින් තමයි ආවේ. ඔයා කවුද? ඔයා කවුද? SDP එකට කියලා මං ආවේ. SDP එකට කියලා මං ආවේ. ඇයි මොකද්ද කියන්නේ? ඔව්. අපිට නෑ අපි කියවනේ මං පලවන්න බෑ. ටට්ටර ගාලා පහ මාර දැන් මෙතන මොකද කරන්නේ? ඔයා ආවේ කොහොමද? ඔයා ඉන්නකො මම ඔයාලා ඔය වගේ ගිය පාරක් දෙන්නෙක් ඉන්න ටික වුණා. බොරුවට දඟලන්න එපා. නෑ අපි ඉතින් මේ අපි හැමදාම මෙතන වැඩ කරනවා. වැඩ කරනවා නම් මහත්තයා ඔයාලා මේ ඇවිල්ලා පටවයි යන්න තිබ්බා. දැන් අපි එද්දි ඈ කොල්ලෝ ටික අපේ වාහනයක් ගියන්න ගියා මං. අපි ඇවිල්ලා දැන් බෑ දෙකකට වැඩි මෙතන. මෙයාලා මේ බොරු කියන්නේ ඕකට මම අනිවාර්යෙන් ලියනවා. ඉන්නකො. මං සර් තරහා වෙන්න එපා. ගිය පාරත් ලිව්වා. හරිද? අනිවාර්යෙන් ලියනවා සර්. DIG මහත්තයා කතා කරලා එහෙම සර් කොහොමද මේ අල්ල බොරු කියන්නේ කොහොමද සර්? මෙයාලා අල්ලන් කියන්නේ කියලා. දැන් මෙයා කියන මෙයාලා අල්ලන් හිටපෙන්නු. සර් බොරු කියන්න ඕනේ නෑ සර්. ලියග. අනේ යන්න මේක පාන්දර දෙකට බෑ මෙතනට. හරිද? බෝට්ටු අර බෝට්ටු එන්ජින් එක කියලා බෝට්ටු අරන් ගිහලා බෝට්ටුවේ අල්ලලා තියෙන කට්ටිය. බෝට්ටු නැතන් ගිහිල්ලා. හා. අපේ එනවා එනවා. දැන් මං ඩීසල් මහත්තයා කතා කරා. බොරුට තනිකර කියන්න එපා. මෙතන පැටවුණා නම් අරන් යන්න බෑ නේද? ඔව්. ඔයාලා මෙතන මේ වැඩේ අපේ සර් මම තනියම ආවේ නෑ. අපේ ටීම් එක ඇවිල්ලා තමයි ජිප් එක ගේන්න ගියේ දැන්. මේ පැත්තෙන් අපේ ටීම් එක අනිත් ටීම් එක ආවා අපි මෙහෙන් ආවේ. ටීම් දෙක දෙපැත්තෙන් ආවේ පහින් කිලෝමීටර් 20ක් විතර ඇවිල්ලා තියෙන්නේ. නිකන් නෙමෙයි ආ උදේ පාන්දර 6 ඉඳන් මේ ඇවිදින්නේ. සර්ලාට තිබ්බනේ මේක අල්ලන්න සර්ලාගේ රේන්ජ් එක ඇතුලේනේ. ඔයා අපේ රේන්ජ් එකට ආවේ කොහොමද කියන්නේ කියන්නේ? අපි දන්නේ නෑ රේන්ජ් එක කියලා. ඉතින් අව සිවිල් ඔයාට පාව වෙන්න නම් සිවිල් එක දන්නවා කියනවා. නෑ දන්නේ නෑ. මාත් එක්ක ආවේ කවුද? දන්නවා කියනවා. ඔයා පොයින්ට් එකක් ගාවට ගියා කිව්වනේ. මේ අහන්නකෝ. මේ අහන්න මේ අතපය දික් කරන්න එපා. අතපය දික් කරන්න, අතපය දික් කරන්න. කමිෂන් රැන්ක් එකට කතා කරන්න කියන්නේ ඔයා පොලිසිය වෙන්න පුළුවන්. හරිද? කමිෂන් රැන්ක් එකට කතා කරන්න කියන්නේ මේ නිලධාරියෙක් ඉන්නේ අපේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. එහෙම කතා කරන්න. හරි? නිලධාරියෙක් ඉන්නේ. එහෙම කතා කරන්න එපා. හරි පොඩ්ඩක් ඉන්න. දැන් ප්‍රශ්නේ මොකද්ද ඔයාට? ප්‍රශ්නේ මොකද්ද? නෑ නෑ කතා කරන්න. ප්‍රශ්නේ මොකද්ද ප්‍රශ්නේ? අපිට තියෙන ප්‍රශ්න ඔයා කට්ටිය අපිට හරි ඒක දැන් ඒක අපි නීති අනුකූල බලමු. ආ නීති අනුකූල බලමු. ඒක මහත්තයාට කතා කරන්න. ඔව් DIG වගේ කාටද ඔව් අපි කතා කරන්න. කතා කරන්න කතා කරන්න. අපි කතා අපිත් එක්ක කතා කරන්න එපා බොරුවට. අල්ලුවට පස්සේ වැඩක් නෑ නේද? ඈ? ඔව් බඩු ටික ඇල්ලුවට පස්සේ සර් ආ තවත් ඇවිල්ලා මේ. ඔව්. මං STF එකෙන් අවුට්. ඊයේ කතා කරා. ඊයේ රාත් සර් කතා කරා මෙහෙම මෙහෙම බාන එයාෆෝස් රේන්ජ් එක ඇතුලේ බානවා කියලා. අපි කියනවා මචං අපි පොයින්ට් එක ළඟටත් ගියා පොයින්ට් එකේ ඩියුටි හිටියේ නෑ අපි කියලා කියනවා ඔක්කොම. ඔව්. එහෙම වුණොත් ඒවා ඔයාලා එහෙමනම් අපිත් එහෙම තමයි. මොකද අපිට බඩු ටික අපි පාඩුවේ අරන් ගිහින් ප්‍රොඩියුස් කරන්න. ඔයාලට ප්‍රොඩියුස් කරන්න තිබ්බනේ මචං. ඔව්.